දින තරඟ දෙකට ආවොත් අපේ අතේ නොතිබිච්ච දෙයක් අපි අතට ගත්තනේ. අපි විකට් 5කට 50ක් ගිහිල්ලා පළවෙනි එක් දින තරඟයේ කෙත්තාරාමේ අපි ඒ තරඟය චරිත අසලංක තනියෙන්ම අනිත් පැත්තට හැරෙව්වා. මම ඔය වගේ සිටුේෂන් එක රන්ස් මංවත් ගහලා නෑ. මට ඒක දැනෙලා නෑ. ඒක ගහපු ක්‍රීඩකයෝ ඉන්නේ නැති 100ක් තනියෙන් ගහලා 125ක් තනියෙන් ගහලා ටීම් එකක් තනියෙන් අනිත් පැත්ත හැරුවා මං දැක්කා. මම දැක්කේ නෑ ඒ වගේ එකක්. මගේ ඇස් වලට පවා කඳුළු ආවා ඒ ගහපු 100ට. එක් දින තරඟ දෙකට ආවොත් අපේ අතේ නොතිබිච්ච දෙයක් අපි අතට ගත්තනේ. අපි විකට් 5කට 50ක් ගිහිල්ලා පළවෙනි එක් දින තරඟයේ කෙත්තාරාමේ අපි ඒ තරඟය චරිත අසලංක තනියෙන්ම අනිත් පැත්තට හැරෙව්වා. මම ඔය වගේ සිටුේෂන් එක රන්ස් මංවත් ගහලා නෑ. මට ඒක දැනෙලා නෑ. ඒක ගහපු ක්‍රීඩකයෝ ඉන්නේ නැති 100ක් තනියෙන් ගහලා 125ක් තනියෙන් ගහලා ටීම් එකක් තනියෙන් අනිත් පැත්ත හැරුවා මං දැක්කා. මම දැක්කේ නෑ ඒ වගේ එකක්. මගේ ඇස් වලට පවා කඳුළු ආවා ඒ ගහපු 100ට.